ඔබගේ ආදරණීයයන් වෙනුවෙන් අලංකාරව උපන්දින සුබ පැතුම් විරිදු නිර්මාණය කරගන්න පහත දුරකථන අංකයෙන් ඉමෝ WhatsApp හරහා සම්බන්ධ වෙන්න. මහ පොළොවේ ඇවිලෙන දුක දන්න අපේ කෙනා මීට 57 වසරක් පෙරදී ඉපදුනා. මකුළු ගස් වැවේ මාතෘ නිවසේ ඉපදිලා 57ක් අවුරුදු අද දිනට ගත වෙලා. උපන් දිනට අද ඔහුගේ සුබ පැතුමයි මේ මගේ. උපන් දිනට අද ඔබගේ සුබ පැතුමන් අප සැමගේ. පොඩි මිනිහගේ දුක හඳුනන මනුස්ස ගතිය මම දන්නවා ඔබේ තියෙන බව මට වැඩිය. නිරෝගීව ජවෙන් පෙරට තියලා අඩිය ලොවේ බබලවන්න අපේ ජාතික කොඩිය. ගොඩ නංවන්න මගේ රට දිගායු පතමි ඔබ හට. ගොඩ නංවන්න මගේ රට දිගායු පතමි ඔබ හට. නැති බැරි පොඩි මිනිස්සුන්ට සහ මගේ රටට විශ්වාසයි ඔබ වංචා නොකරන බවට. දුප්පත්කම නැති බැරිකම දුරන් කරන්න යෝධ බලය දීඝායුෂ ඔබට ලැබෙන්න. ලැබේවා යෝධ ශක්තිය රකින්න අපේ රට දැය. ලැබේවා යෝධ ශක්තිය රකින්න අපේ රට දැය. සීලවතී රම්බණ්ඩා මව්පියන් හට පින් දෙනවා ඔබ වගේ හොඳ පුතෙක් හැදුවට. දුප්පත් නම් එක්ගේ තාත්තෙක්ගේ පුතෙකුට බාර දුන්නේ දුක දන්නා හින්දාමයි රට. නැති කර දාලා නැතිකම ගොඩගෙන දෙන්න ලක්බිම. නැති කර දාලා නැතිකම ගොඩගෙන දෙන්න ලක්බිම. රටක් හදන ඔබේ ජීවිතයට හරස් කපා කැස්සක් එම්බිරිසාවක් වත් හැදෙන්න එපා. ඔබට ආදරේ අයගේ කමෙන්ටු එක්ක උපන් දිනට බොක්කෙන් සුබ පතනවා බොක්ක. අපේ කමත් මුසු කරලා සුබ පතනවා කවි ගොතලා. අපේ කමත් මුසු කරලා සුබ පතනවා කවි ගොතලා.